මේ රටේ ජනතාවගේ පොදු අරගලයෙන් ඒකාධිපති වියරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂව දූරයෙන් පහ කරනු ලැබුවා. ඇත්තට මේක ඉල්ලාස්වීමක් නෙමෙයි පොදු ජන අරගලයකින් බලයෙන් පහ කිරීමක්. ඉතින් ඒ තත්ත්වයට එක්ක ජනාධිපතිවරයා ඉල්ලාස්වීම බාර දීලා තියෙනවා. රටේ ජනතාව බලාපොරොත්තු වෙච්ච ජයග්‍රහණයේ පළමුවෙනි අවස්ථාව සම්පූර්ණ කරලා තියෙනවා. දැන් පාර්ලිමේන්තුවට වකීමක් පැවරලා තියෙනවා නව ජනාධිපතිවරයෙක් නව ආණ්ඩුවක් පත් කරගන්න. ජාතික ජනබලවේගයේ විදිහට අපි පහුගිය දින කීපේ පුරාම විවිධ උත්සාහයන් දරුවා පොදු එකඟතාවයකට එන්න. විශේෂයෙන්ම රටේ ජනතාව, සිවිල් සංවිධාන, ඒ වගේම අරගල කරුවන්ගේ විවිධ පාර්ශවයන් මේ අරගලයට මැදිහත් වෙච්ච සියලු කණ්ඩායම් එක හඬින් කියා සිටියා අන්තර්කාලීන පොදු එකඟතා ආණ්ඩුවක් පිහිටවන්න. ඒ අන්තර්කාලීන ආණ්ඩුව හරහා මේ රටේ විය යුතු අත්‍යවශ්‍ය ජනතා ඌමනාවන් ඉටු කරන්න, විශේෂයෙන්ම ආර්ථික ශාස්ත්‍රයේ සහ දේශපාලන ශාස්ත්‍රයේ ඒ ප්‍රතිසංස්කරණයන් සිදු කරන්න මේ අන්තර්කාලීන ආණ්ඩුව සියලු දෙනාම එකතු වෙලා කටයුතු කරන්න කියලා. අන්න ඒ අර්ථයෙන් තමයි අපේ පැත්තෙන් අපි යෝජනා කරේ මේ පාර්ලිමේන්තුවේ පැවැත්වෙන ජනාධිපතිවරයා තීරීමේ ඡන්දයේදී වත්මන් කතානායකවරයාම ඊළඟ කාල පරිච්ඡේදය සඳහා ජනාධිපති ලෙසම සියලු දෙනාගේ එකඟත්වයෙන් පත්කොට ඉන් අනතුරුව සියලු පාර්ශවයන්ගේ එකඟතාවයෙන් අන්තර්කාලීන ආණ්ඩුවක් පිහිටව ගැනීම, ඒ අන්තර්කාලීන ආණ්ඩුවේ අගමැතිවරයා පක්ෂවල එකඟතාවයෙන් මන්ත්‍රීවරයෙක් හෝ මන්ත්‍රීවරියක් ඒ සඳහා පත් කර ගැනීම. ඒතර ඒ කෙටි කාලයක් සඳහා දිවෙන අන්තර්කාලීන ආණ්ඩුවෙන් මේ රටේ ජනතාවගේ දැවෙන ආර්ථික සමාජීය ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීමත්, ඉන් අනතුරුව ජනතාවට අවස්ථාවක් ලබා දෙන්න ජනවරමක් පවත්වලා ඒ අලුත් ජනවරමකින් නව ස්ථාවර දේශපාලන ව්‍යුහයක් ඇති කර ගන්න. මේක තමයි අපි තා කෙටියෙන් ඉදිරිපත් කරපු යෝජනාව. සිවිල් සංවිධාන වලින් ඉදිරිපත් වෙච්ච යෝජනාවත්, විවිධ බහුජන සංවිධාන වලින් ඉදිරිපත් වෙච්ච යෝජනාවත්, මේ රටේ අරගලයට යෙදලා හිටපු ඒ සක්‍රීය පාර්ශවකරුවන්ගෙන් ඉදිරිපත් වෙච්ච යෝජනාවෙත් හරය වුණේ සියලු දෙනාම එකතු වෙලා අන්තර්කාලීන ආණ්ඩුවක් හදන්න, ඒ ආණ්ඩුව කෙටි කාලීන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කියලා. ඉතින් අන්න ඒ වෙනුවෙන් තමයි අපි සද්භාවයෙන් මැදිහත් උනේ. අනිත් දේශපාලන පක්ෂත් එක්ක අපි සාකච්ඡා කරේ. ඇත්තටම පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම දේශපාලන පාර්ශවයන් එක්ක පහුගිය දවස්වල අපි මේ පිළිබඳ සාකච්ඡා කරා. එකඟතාවයට එන්න උත්සාහ කරා. නමුත් මේ වෙනකොට ඒ යෝජනාවට අනිත් පාර්ශවවල එකඟතාවයක් නැති බව තමයි පෙනී යන්නේ. ඒකත් එක්ක තමයි ඊයේ දවසේ වෙනකොට පාර්ලිමේන්තුවේ පැවැත්වෙන ජනාධිපතිවරයා තීරීමේ ඡන්දයට රනිල් වික්‍රමසිංහ ඉදිරිපත් කරනවා කියලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පැත්තෙන් යෝජනා කරලා තියෙනවා. ඒ වගේම ඩලස් සලහත් පෙරුම මන්ත්‍රීවරයා ඉදිරිපත් වෙනවා කියලා ඔහු විසින්ම සඳහන් කරලා තියෙනවා. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකවරයා ඒ සඳහා ඉදිරිපත් වෙනවා කියලත් ඊයේ වෙනකොට ඉදිරිපත් කළා තියෙනවා. ඒකෙන් පැහැදිලි වෙනවා සර්වපාක්ෂික අන්තර්කාලීන ආණ්ඩුවක් හදා ගැනීම කියන එක ඇත්තටම මේ ඉදිරිපත් වීම හරහා ප්‍රායෝගිකව සිද්ධ වෙන්නේ නැහැ කියලා. මොකද මේ තරගය ඇති වුණාම එකඟතාවය ඇති වෙන්නේ නැහැ. ඉතින් නමුත් අපි ඒ උත්සාහය සම්පූර්ණයෙන්ම අතහැරලා නැහැ. අපි දැනුත් ඒ වෙනුවෙන් මැදිහත් වෙනවා. නමුත් දිගින් දිගටම එවැනි එකඟතාවයට එන්න බැරි නම් ජාතික ජනබලවේගයේ විදිහට මේ රටේ සුවහසක් ජනතාවගේ අනාගත බලාපොරොත්තු වෙනුවෙන් අපේ මැදිහත් වීම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් අන්න ඒ උමනාව ඉටු කිරීම සඳහා විශේෂයෙන්ම රට ඉල්ලා සිටිනවා පාර්ලිමේන්තුවේ ඇතුළේ විතරක් නෙමෙයි පාර්ලිමේන්තුවෙන් එළියේ ලංකාවේ විවිධ ප්‍රදේශවල ජීවත් වෙන විවිධ ජාතිකත්වයන්ට විවිධ දේශපාලන මතවාදයන්ට දරන පුද්ගලයන්, ඒ වගේම රටින් බැහැරව ඉන්න ශ්‍රී ලාංකිකයන්, විදේශගතව ඉන්න ශ්‍රී ලාංකිකයන් ලක්ෂ සංඛ්‍යාත ශ්‍රී ලාංකිකයන් ප්‍රමාණයක් අද ඉල්ලා සිටිනවා
මේ අද රට මුහුණ දීලා තියෙන බරපතල ආර්ථික දේශපාලන අර්බුදය පියමන් කරන්න පුළුවන් පැහැදිලි ස්ථාවර දේශපාලන නායකත්වයක්. ඉතින් ඒ නායකත්වය ඔවුන් ඉල්ලා සිටින නායකත්වය, ඔවුන් යෝජනා කරන නායකත්වය පාර්ලිමේන්තුව තුල ඒ අභියෝගය බාර අරගෙන ඒ කටයුත්ත ඉටු කරන්න සූදානම් කියන පණිවිඩය අපි දෙන්න කැමතියි. ඒක කරන්න නම් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ සහයෝගය අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ජනතාව ඉල්ලා සිටිනවා මේ ආර්ථික අර්බුදයේ ගොඩ ගන්න, මේ රට අද වැටලා තියෙන මේ මහා දැවැන්ත ප්‍රපාතයෙන් රට ගොඩ ගැනීම සඳහා නායකත්වය අභියෝගය බාර අරගෙන ඒ බාරදුර වගකීම ඉටු කරන්න කියලා ජාතික ජනබලවේගය ඒ සඳහා සූදානම්. ඒ ඉටු කර ගැනීම සඳහා ඉදිරි ජනාධිපති තේරීමේ පාර්ලිමේන්තු මැතිවරණයේදී පාර්ලිමේන්තුව ඇතුලේ ජනාධිපතිවරයා තේරීමේ තරගයේදී ජාතික ජනබලවේගය නියෝජනය කරමින් අපේ පක්ෂේ නායක අනුර දිසානායක සහෝදරයා අපි ඉදිරිපත් කරනවා. ඒ ඉදිරිපත් කරන්නේ මේ රට මේ අද වැටලා තියෙන මහා දැවැන්ත ආර්ථික අර්බුදයෙන් ගොඩ ගැනීම සඳහා නායකත්වය ලබා දීලා ඒ අභියෝගේ බාර අරගෙන අනිකුත් මන්ත්‍රීවරුන්ගේ දේශපාලන පක්ෂවල එකගතාවෙන් අපි නායකත්වයේ බාර ගන්න මොහොතේ සිට සියලු දෙනාගේ එකඟත්වයෙන් හැදෙන අන්තර්කාලීන ආණ්ඩුවක් කරහා සිවිල් සංවිධාන සහ මේ රටේ පොදු මහත් ජනතාව යෝජනා කරන ඒ යෝජනාවලිය වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීම සඳහා ඒ නිසා ඒ වගකීම ඉටු කරන්න අපි සූදානම්. ඒ වෙනුවෙන් අපේ පක්ෂයේ නායක අනුර දිසානායක සහෝදරයා අපි පාර්ලිමේන්තුවේ ජනාධිපතිවරයා තේරීමේ මැතිවරණයේදී අපේක්ෂකයෙක් විදියට අපි ඉදිරිපත් වෙනවා. අපි ඔහු ඉදිරිපත් කරනවා. අපි ඉල්ලා සිටිනවා පාර්ලිමේන්තුවේ සියලු මන්ත්‍රීවරුන්ගෙන් පොදු එකඟතාවයක පොදු වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න අපි සූදානම්. ඒ සඳහා අපිට සහාය දෙන්න. ඔබ අනුර දිසානායක අපේ ජාතික ජනබලවේගයේ නායක සහෝදරයා ජනාධිපති කරවීම සඳහා මේ රටේ මේ අර්බුදය ගොඩ ගැනීම සඳහා නායකත්වය දීම සඳහා ඔහුට සහාය දෙන්නේ නම් අපි සූදානම්. ඔබත් සමග අත්වැල් බැඳගෙන අනිකුත් දේශපාලන පක්ෂත් එක්ක අත්වැල් බැඳගෙන සහයෝගයෙන් පොදු එකඟතාව වැඩපිළිවෙලක් මත මේ ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගන්න. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා සියලු දේශපාලන පක්ෂ වලින් තවමත් ඉඩ තියෙනවා ඒ සඳහා පොදු එකඟතාවයට එන්න. අපි සූදානම් මේකට නායකත්වය දෙන්න. අපිට අවශ්‍ය වෙන්නේ මන්ත්‍රීවරුන්ගේ සහයෝගය, ඡන්දය. ඒ නිසා ඉදිරි 20 වෙනිදා පැවැත්වෙන ජනාධිපතිවරයා තේරීමේ ඡන්දෙදී ඔබ සියලු දෙනාගේම සහයෝගය ලැබෙනවා නම් ඔබ සියලු දෙනාත් එක්ක අත්වැල් බැඳගෙන සර්වපාක්ෂික කැබිනට් මණ්ඩලයක් පත් කරලා ජනාධිපතිවරයා විදිහට රටේ නායකත්වයකින් බාර අරගෙන මේ රට ගොඩ ගැනීම සඳහා අපේ පක්ෂ නායක අනුර දිසානායක සහෝදරයා සූදානම්. අපි ජාතික ජනබලවේගයේ විදිහට ඒ සඳහා සූදානම් කියන පණිවිඩය අපි සියලු දෙනා වෙතම ලබා දෙනවා. බොහොම ස්තුතියි. විජිත හේරත් සහෝදරයා කියු පරිදි අපි ඇත්ත වශයෙන්ම පහුගිය දින කීපය තුලම උත්සාහ කරේ සියලු දෙනාගේම එකඟතාවය මත මේ වෙලාවේ මේ රටේ පැන නැගී ඇති අර්බුදය වෙනුවෙන් එකඟතාවයක් තුල පාර්ලිමේන්තුවේ සියලු දෙනාටම පිළිගන්න පුළුවන් නායකත්වයක් ජනාධිපති හැටියට යෝජනා කිරීම තුලින් යම්කිසි විදියකට මේ මොහොතේ පැන නැගී තියෙන අර්බුදයට විසඳුමක් ලෙස අපි ඒක තමයි යෝජනා කරේ. ඒ සඳහා සියලු පක්ෂ සමග අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. අපි ඒ වෙනුවෙන් පෙනී හිටියා. විශේෂයෙන්ම මේ වෙලාවේ අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිට හිටපු ජනාධිපතිට යන්න සිද්ධ වුණේ පාර්ලිමේන්තුවෙන් පිට ජනතාව තුළ ඇතිවෙච්ච විශාල නැගිටීම හරහා ඒ අරගලය හරහා තමයි අද මේ තත්ත්වය ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා රටේ ජනතාව විශාල බලාපොරොත්තු සහිතව මේ මොහොතේ ඉන්නේ. ඔවුන් මාස ගාණක් තිස්සේ කරපු මේ අරගලය තුල මේ රටේ මේ මොහොතේ තියෙන ආර්ථික අර්බුද වලට විසඳුම් හොයනවා වගේම අත වශයෙන්ම දීර්ඝකාලීනව දේශපාලන පරිවර්තනයකුත් ඔවුන් බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම රාජපක්ෂ පවුල විසින් නියෝජනය වෙච්ච ඒ දූෂිත
ප්‍රචණ්ඩ දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීමේ අවශ්‍යතාවය ඔවුන්ගෙන් ඉතා තදින් මේ වෙනකොට ජනතාව තුලින් ඉදිරිපත් වෙන දෙයක්. ඉතින් ඒ නිසා ඒ වෙනුවෙන් පාර්ලිමේන්තුව කියන්නෙම ජනතා නියෝජිතයන් ජනතා නියෝජිතයන් මේ පිටින් එන මේ අරගලේ ඉල්ලීම් සහ මේ බලාපොරොත්තු වලට සංවේදී විය යුතුයි කියන විශ්වාසයත් අපි තුල තියෙනවා. නමුත් අපිට ඒ එකඟතාවය ලබා ගන්න බැරි වුණ නිසාම තමයි අපි තීරණයක් ගත්තේ අපේ පක්ෂයේ නායක අනුර කුමාර සහෝදරයාව අනුර කුමාර දිසානායක සහෝදරයාව අපි 19 වෙනිදා අපිත් ඒ නාම යෝජනාවට අපි ඉදිරිපත් කරනවා කියන එක විශේෂයෙන්ම මේ වෙලාවේ රට තුල ඇති වෙලා තියෙන ඒ ජනතාව තුලින් ඇති වෙලා තියෙන ඒ බලාපොරොත්තු අපි හිතන්නේ ජාතික ජන බලවේගය වන අපිත් විශේෂයෙන් අනුර කුමාර සහෝදරයාටත් නියෝජනය කරන්න පුළුවන් කියන විශ්වාසයත් එක්ක තමයි අපි මේකට ඉදිරිපත් වෙන්නේ. මම ඉංග්‍රීසියෙන් පොඩි වචන කීපයක් කියන්නම්. For the last several days, the National People's Power, the NPP, has been engaging in discussions with all the different political parties represented in Parliament in order to achieve some kind of consensus as to who should contest for the absence that has been created by the resignation of Gotabaya Rajapaksa. We know that we have come to this situation through a intense people's movement, a people's struggle that has been taking place over several months. People have sacrificed their lives, their time, their energy in order to come to this position because of there are two very clear aspirations of the people at this moment. One is to immediately address some of the critical economic problems that are impacting on people's daily lives. But also people are expecting a radical transformation of the political culture. I think in the last several months we have all experienced the toxicity of the executive presidency. We saw the damage that it can do. At this moment in time, we also see that within the people, within the citizens of this country, there's a huge demand for political reform, for greater democratization. So with keeping those objectives in mind, keeping those aspirations, the people's aspirations in mind, the NPP tried very hard to come to a consensus with all the other political parties to put forward a candidate. Our suggestion was the Speaker of the Parliament to contest for the vacancy that will be filled through an election in Parliament on the 20th of this month, and to form an interim government, a short-term interim government, during which time some of these critical issues could be addressed. And then, because we also feel that this Parliament also has lost its mandate, lost its legitimacy, to call for a parliamentary election as soon as possible. This was our plan and our proposal to the other parties in Parliament as well. However, now it seems that this consensus is no longer a realistic proposal, because by yesterday the SLPP had announced that they were putting forward Ranil Wickremesinghe as their candidate. Dallas Alahaperuma has also indicated that he will also contest. Dallas Alahaperuma is also a member of the SLPP, but he has also indicated his willingness to contest. So the opposition leader, Sajid Premadasa, has also indicated that he will contest. So in this context, this consensus is no longer practical. So in this situation, in this context, as the NPP, we feel that it is important, even though we are a minority in the Parliament, that there is still a candidate that can represent and reflect the demands and the aspirations that are being made through the Yaragalaya, through the people's movement. Therefore, we have decided that we will nominate our leader, Anura Disanayake,
to contest on the 20th for this election, which will be voted upon by the parliamentarians in order to fill the vacancy created by Gotabaya Rajapaksa's resignation. The main reason for this is that we feel that that our party and our leader represents many of the aspirations and in fact the spirit of the people's movement that has been taking place in our country for so long. On the 11th of May, we put forward a series of proposals including outlining what an interim administration could do and what an interim administration should do. This included an abolition of the executive presidency, a caretaker government that could address the immediate issues, economic issues of the people, and also to transition to a fresh election, a parliamentary election as soon as possible. Since the 11th of May, we have also been engaging in discussions with several civil society organizations, professional bodies, with representatives from the Aragalaya, and many of the proposals that we have put forward, that we put forward on the 11th of May, including a People's Council that represents people who have been part of the movement so far as an advisory body to the interim government. Many of these proposals that we put forward also are reflected in the proposals that have been put forward by civil society organizations and representatives of the Aragalaya. So in order so that we can further push for that agenda and within Parliament, so that we can represent those concerns in this parliamentary space and also at the election, it is for those reasons that we have decided that the leader of our party, Anura Disanayake, will also contest on the 20th of July. We will be nominating him on the 19th of July. Thank you very much.